的，我们给安排个大班。Mak itu orang nak guna orang, umpama yang ini ada tindu ni, emana tu orang, mama yang ini bahagia itu nak tala, matu orang ini kene kuah, mangi ada kasar tu bandar lagi no. Bu boru ada, eh ada adre adre kiki ini tu, yang ini ada. Mak mode phone ni off kalah. Mak kemarin perasaan aku no ajanu, loko agen hoye nama, ekai mama kian ni. Mana perasaan aku nak kamak naya. Mama gila ni orang gaya mah ambeno. Ambela, mama meh magar ini ayikila dana ganu. Me, Shanu, eh. Embal mama, embal mama. Bukudama, apa warga bina sekarang lah. Warga? Kas serum kalau le dana. Ayi bundela ni apa warga mau bina sekarang lah dambe. Me. Oye deh walau tu mau gawat depa. Bolat rasa walau prasna tiro anang, magi limau le orang tera berada tiro. Ayi le berada kerana bulu. தேருராது! செலேனானுவன் மவனாகும் நோ தெரிகியாதோ நோ தனாலிசின் Kita keruputa awasin, mama gila dah menuar hilu, uni mesti aku telah dilarangnya. Dengan apa ramu kau dekane? Keranu ni dewal kelat ini tanuja. Apa itu nara kata agar kata di dia de? Hari, oya gila tak ada wajan itu anu. Hari, jangan ini hilu tanuja. Tanuja. Niuta. Jadi. Niuta, itar beli tika ini, galgiu tika ini semen tika ini ke pota nutar keran dia. Ayo mana? Eh, pody sali pasnya keran mereka macam. Iyo, paling kian deh ya. Hei, Tanuja. Muka ar gaya hadan nampak ngatu ada nautan ni? Ah, muka tu ini sali pasnya kiu ada ati? Ah. Mami tatar kiu ada, tatar kiu anak tepai kiu. Tuan, tuan. Hati. Me, tahun ujian mana tu mekian ni? Mau kata ni lagi? Ane, mangarat tatar kiu apa? Ayam adik kiu ada. Sali madu padu hati enama me gaya hadan wedi terbadu gain. Ini hanne. Muka tu tahun ujian bela dia ni. Wah, mana dia tatar tak kian lagi? Me tatar me tiada perasaan madu itu tanuja. Wah, mana tu eva kian ni? Tanuja, apa jenis nama perasaan? Apa jenis nama siaga mu? Hari. Me, oleh dengan orang ni kewa kian najuin mal. Nyatat me apa dah kita nol ni tatte? Ani tak oya me tatte ke dua bela. Oya atau ada mama tatte kian itu nol tatte. Aduan, jauh ada dikia kita rohani nol. Me tatte de mangga me ikut orang kata saliri kat tiennya. Malam me ada meliti ke koi, simenti ke koi, galti koi, tamat tatte de me gan nol ni. Jauh dikia kita rohani nol.
පිසුදු තාත්තේ මේ රෝහන් මං පන්සල් හදනවා. එහෙම එකේ මෙච්චර උදව් කරපු රෝහන්ට මට උදව්වක් කරන්න බැරි කමක් නැහනේ. තාත්තේ මේ මේ මෙතන 50ක් තියෙනවා. තව 50000ක් මං දෙන්නම්. අනේ තාත්තේ මේ සල්ලි ගන්න නම් නිකන් මොකද්ද වගේ තාත්තේ. ගන්නවා ගන්නවා. මේ තනජ. ගන්නවා ගන්නවා. අද හෙට මේ වැඩ ඉවර කරලා ගන්න. අනේ අන්ත. අනේ මන්ද නැ තාත්තේ. ඇත්තටම මට මොකද්ද වගේ තාත්තේ මේ රෝහන් මේ වෙලාවේ මම මෙහෙම හරි ඔළුව ඔසගෙන ඉන්නේ රෝහන් හින්දා. තාත්තා දන්නවනේ ඉතින් මාත්තේ මත මා තාත්තේ. මාත් ඕනේ දෙයකට ඉන්නවනේ තාත්තේ. තාත්ත වෙන මම මැරෙන්න අරින්න තාත්තා. ඒ වගේම තමයි තාත්තේ මේ අපේ කොල්ලෝ දෙන්න. උන් දෙන්න තාත්තට පුදුම ආදරයක් තියෙන. තාත්ත වෙන මැරේ තාත්තේ. මම දන්නවා රෝහන්. මම දන්නවා. මේ ඔක අරගෙන ඉතුරු ඇටි කළා දාන්න. දැයි තාත්තේ. එලාටින් තාත්ත කියන කතාවත් ඇත්ත. අපි මොකට තාත්තේ සල්ලි වලට සැප දීලා අපි දුක් විඳින්නේ නේ තාත්තේ. ඒකට ටික කරගන්න තාත්තේ නා. එනම් බොහොම ස්තුති තාත්තේ. ජීවිතේ මේව මතක වෙන්නේ නැහැ තාත්තේ. ಜಾති ಜಾතිත් මතකයි තාත්තේ. මේ අදෝ යන තාත්තේ. මම තාත්තට ඒක හදන් එන්න. නංගි තමයි. නංගි ගන්න කෝල්ස් පේන්නේ නැද්ද දැන්? ගන්න කෝල් ආන්සර් කරන්න දැන් නංගිගේ නම්බර් එක සේව් කරලා තියෙන නායකාරයෙක් කියලාද? එන්න යන්න. ඉතින් එන්න කිව්වහම එනවා. නංගි ඉනංගිමේ දෙන්නගේ ප්‍රශ්නයක් විසඳගන්න. මේ අයියේ ඔයා මේක සෙල්ලමකට ගන්න හදන්න එපා. මං ඔයාට ආදරය කරේ ඇත්තටම. මං තාම ඔයාට ආදරේ. හැබැයි ඔයා ඇයි මට මෙහෙම කරන්නේ? මං කිසිම වැරද්දක් නොකර ඔයා මට මෙහෙම කරනවා. ඇයි? හා? ඇයි එහෙම කරන්නේ? නංගි ඔයාගේ එක්සෑම් එකේ ඉඳන් මම මෙහෙම කරන්නේ. නෑ. ඔය බොරු කියන්නේ. එතකොට
එතකොට මට මේ එක්සෑම් එකක් තියෙනවා කියලා දැනගෙන නෙමෙයිද මාත් එක්ක යාළුනේ? ඇයි මේ පාර? හා. මේ කොරටු වැඩ කරද්දී ලී කැලක් වදිනවා. ඔයා කියන හැමදේම ඇත්ත කියලා මම හිතන්න පුරුදු වෙලා ඉවරයි. අන්න ඒ නිසා මේ කිසිම හේතුවක් නැතුව මම වෙනස් වෙලා කෙනෙක් මට පිළිගන්න අමාරුයි. තංගි. මම වෙනස් වෙලා නැහැ. දැන් ගෙදර යන්නකො. මට බෑ. මම මේ ගෙදරට ආවේ වගේ අහලා නෙමෙයිනේ. මට ඕනෙලට මම යන්න. හිතුණොත් මම මේ ගෙදර නවතිනවා. මට කියන්න. ඇයි මට මෙහෙම කරන්නේ? හා? ඇයි මට මෙහෙම කරන්නේ? එහෙම මොනක්වත් නැහැ නංගි. ඔයා මට බොරු කරද්දි මම දන්නවා අයියේ. ඔයා මට මොනවා කරත් මං ඔයාට වැරද්දක් කළා නැහැ. නංගි. අපි මේක පස්සේ කතා කරමු. දැන් යන්නකෝ. මාව පිස්සිය කරන්න එපා. මම මොන වැරද්දක් කරාද මාව මේ මග අරින්නේ. ඕ මාව මග අරින්න බ මට ඒක දරා ගන්න අමාරුයි. ලොකු මේ තාත්තේ මේ මල්ලිව හම්බෙන්න මේ මල්ලිගේ යාළුවෙක් ඇවිල්ලා. යාළුවෙක් කියන්නේ මේ ලින්ටන් බදලාගේ පුරුදුව නේද? පුංචිනෝන? ඔව් පුංචිනෝන තමයි. අපි මහත්තයා මේ එන ගමන් මේ බඩු ටිකත් අරගෙන ඉන්නකෝ. නංගි අම්මයි තාත්තයි අක්කයි ඔක්කොම බලාගෙන ඉන්නවා. මම කියන දේ අහලා දැන් යන්නකෝ. අයියේ මං ආවේ මේකෙන් දෙකෙන් එකක් බේරගෙන යන්න. මම යන්නේ නැහැ. මට තේරෙනවා ඔයා කියන දේ. නොතේරි නෙවෙයි. අපි මේක ගැන කතා කරමු. දැන් හොඳලා මේ වගේ යන්නකෝ. එහෙනම් මට පොරොන්දු වෙන්න. හද ළඟටම විදින් කන් දුන්නොත් දිගසියේ ගොළු නැති ආදරේ වචන සේ පෙම් වසන්තයේ. මම පොරොන්දු වෙනවා. සක්කති ඔබගෙන් වෙන් වීලා ඔහෙ අන්නද ආදර උතුම නුඹ ගාව නිසා. තාත්තේ මේ ක්ලාස් එකේ වැඩක් ගැන කතා කරගන්න නිරංග හම්බෙන්න ආවා. මං ගිහින් එන්න. චූටි නෝනා. හරි හරි හරි. බුදු සරණයි. අම්මේ මං ගිහින් එන්න. තෙරුවන් සරණයි. අක්කේ අපි එහෙනම් ගිහින් එන්න. හරි. සමිනි අපි යමු. මේ මම ගියාට අපෝ වෙනවා හරිද? පුතේ මේ උඹ යන පන්තියට මොද චූටි නෝන යන්නේ ඈ? දැන් මම යන්නේ යා යන්නේ කියලා ඈ? මොකක්ද නැන්ති ඒ කිව්වේ? අනේ වන්දා
හිමාලයා පියුරිෆයින් නේම් ෆේස් වොෂ් කුරුලෑ ඉවත් කර නිරෝගී සමක් ලබා දෙනවා. සුබදේ. අම්මේ අතපය පාටුවල නොකවුට් වෙලා තියෙන්නේ. මගේ තේ වගේ තමයි තාත්තේ නොකවුට් වෙලා තියෙන්නේ. ගාපන් පුතේ ගාපන් තෙල් ගාපන්. ගාන බතතේ තෙල් මම ගානවා. ගාලා නැවතත් මම තෙල් ගානවා. හැරියම් පුතේ හැරියම් මං ගානං. හැරියම් පුතේ හැරියම් මං ගානං. කහඳේ මං එළියට ගිහින් කොච්චර වෙලා ගිහිල්ලා ආවත් මේ බලන කිසිම බිස්නස් එකක් වෙලා නැහනේ ඈ හත්තිකේ මේ මොකද මේ ඈ මේකනේ අම්මේ තාත්තා වැටිලානේ තාත්තා වැටිලා නම් දැන් තාත්තගේ තෙල් ගාන එක සාධාරණයි උඹේ තෙල් ගාන්නේ මොකද අනේ අපේ එක පුතා උත් වැටුණානේ හත්තිකේ කොහෙද? අර එයා පැත්තේ මිදුලි තියෙන මේ බංකුවෙන්. මේ උදේ අපි තව ටිකක් වෙලා බලලා බේට් එක ගන්න යන්නේ නේද? ඔව් තාත්තා ඒක තමයි ඇඟට ගුණයි. මේ මට තේරෙනවා දෙන්නත් එක්ක ළඟදී ඉඳලා මොකද්ද උඩර වැටියක් කරගෙන යනවා කියලා. ඔය මගෝඩිකම මට අහුනොත් එහෙම දෙන්නම මම ඇහි ඉඳලා පට්ට ගන්න. ඇහි ඉඳලා. අම්මා කියනවා ඇහි ඉඳලා පට්ට ගන්නවලු. තාත්තා බයෙන් දෙපා තාත්ති. ඔය කාටවත් අපේ මේ ඇහි ඉඳලා පට්ට ගන්න බෑ. ඇයි කියලා නෑ. නෑ නෑ නෑ. මොකද තාත්ති අපි හැම නෑ හැම දියේ. ඇටකොඩු විතරයි අස්ති විතරයි තියෙන්නේ. බලයන් මට අස්ති වල පට්ට උනක් කමන්නෑ. ගාන්න කොහෙද ගියේ? ටවුන් නේ පැත්තට ගියා. ඇයි? නෑ, දව කැමරට හිටිය නැති හින්ද බලන්න. බඩගින්නම් තමයි. බඩ දැනෙන්නේ? මොකෝ කවුරු පේන්නේ නැත්තේ? තාත්තා ඉරහනුයි නං ලිමෝලේ. අම කුසී. ඈ? සුදු. හා. සුදුයි සමනි මෙතන පාඩම් කර කර හිටියා නේද? පොත් තියනවා. දෙන්න නැහැ නේ. ඊගෙනද පොත් පෙරලන්න නැතුවම ගිහලා නේද? සුදු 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 සමිනි නංගි ගේතුලුත් නැ වෙන්න නේද තාත්තා කෝලයක් කරන් බලන්න. මොනෙක්ද නෝ? කවුද? ලොකු. මං කිව්වා ශානු ඔයාට. මං කිව්වා. දැන් මොකද කරන්නේ? ෂුවර් එකටම අපි දෙන්න ගෙදර නැහැ කියලා දැනගෙන වෙන්නේ නැති. වෙන්නේ නැති. වෙන්නේ නැති කියලා කිසි ගාණක් නැතුව පොල් එක කට් කරන්න එපා ශනුලි.
දැමවා මට මොකක්ද කරන්න කියන්නේ. දැන් ඉතින් මොනහරි කියන්න හරි දෙයක් හදාගෙන යම්. නැත්තම් ඉතින් දන්නවනේ මේ තියෙන ප්‍රශ්නත් එක්ක මොනවා වෙයිද දන්නේ. මම ඔය කාටවත් බය නෑ සවි. ඔයා බය නැති වෙන්න ඇති ශානු. ඒත් මේ නිසා කී දෙනෙක්ට ප්‍රශ්න වෙයිද? ඔයා ඔය කියනවා ගැනද? මං ගැන හිතුවා නම් මේ ගම නවත් එක්ක යන්නේ නෑනේ ශානු. සෝරි සවිනි. හරි ඒකට කමක් නෑ. මං දන්නවනේ දැන් ඔයා ඉන්න තත්ත්වේ. මගේ මේ වදිරස ගන්න පුළුවන් යාළුවෙක් ඉන්න ඔයා විතරයි. මේ දැන් අපි මොකද කියන්නේ? අපි කියමු පාඩම් කර කර ඉඳලා පාරට ආව කියලා. නව Velvet Naturals ඔබ දැන්මත් පිළින්න. පන්ස කරන්නේ නැනේ? ඔව්නේ. කොහෙන් ඉතින් කියන්නේ? නෝ. කමෙන්ද? ඇයි? කොහෙද ගි? මේ එළියට ගියා. එළියට ගියා කිව්? පාඩම් කර කර හිටියේ ඉතින් හිරකාරයෝ වගේ ඇතුළෙම ඉන්න බෑනේ. එන්න ඉතින් එළියට ගිහින පොඩ්ඩක් පල්ලෙහාට. මාර වැඩේ නේ මාත් දැන් මේ එළියෙන් දන්න යාවේ. මං දැක්කේ නෑනේ මේගොල්ලොන්ව. ආ? දන්නේ. දන්නේ නෙමෙයි සුදු ඔය හැම එකක්ම දන්නවා. ඔයා කියන්නේ. සවි දැන් ඔයා කියන්නේ නැද්ද මොකක්ද උනේ කියලා? නෑ අයියේ. අපි මේ පොඩ්ඩක් උඩ පැත්තට ගියා. ශනුදිත් මේ එක දිගට පාඩම් කරලා අමාරුයි කියලා කිව්වා. ඒකයි ගියේ. බැලුවට කියන්නේ නැතුවද යන්නේ? මේ ඉතින් මේ පේන පාර යන්න අය බුලත් දිදී මේ වැඳ වැඳ කී කී යන්න ඕනේ? සුදු? මේ ඉස්සල්ලා අක්කට කතා කරන්න ඉගෙන ගන්නවා හරියට. කතා ගහගෙන ඉන්න මෙතන. පාරක් තමුසගේ රන්සමනලේගේ යාළුව දෙන්නට අපි කවුද කියලා පෙන්නුවා. තමුසගේ රන්සමනලේට කවුද කියලා පෙන්වන්න එක ඉක්මන් කරන්න එපා ඔයි. මං ආස නැහැ ඒක කරන්න. ඒකයි කියන්නේ මේ. අපි යන්සවිනි. යන්න. තමුස අපිටම බොරු කළොයි සැනසෙන්න හදන ජීවිතේ විනාශ වෙන්න ඔය බොරුවෙන්ම තමයි. බලන්නවා කොච්චර ලස්සනද ඈ ඉස්සෙල්ලා හොඳට විභාගෙ ලියා ගන්න ඈ මං තමුසෙට හොඳ කොල්ලෙක් හොයලා දෙන්න ඊට පස්සේ බඳින්න පුළුවන් ඈ මං බැන්දොත් බඳින්නේ නිරංග විතරයි සුදු බලන්න Thank you.
අපි මේ හැම දෙයක්ම ඉවසන්න පුරුදු වෙන්න ඕනේ පුතේ. ඒත් අපි විතර තාත්තේ මේ ඔක්කොම දරා ගන්න ඕනේ. ඒත් උන් ඒව දරා ගන්න ඕනේ නැද්ද? කපාරක් වගා විනාශ කරා නම් කමන්නේ. මේ දෙවෙනි පාරනේ මාමේ. ඒකනේ බා. මේක හරියටම ලින්ටනයක් කරේ කියලා අපිට හොයා ගන්න විදියක් නැහැ නේ. හැබැයි මිනිහා එක කරා නම් අද ඒක එවෙලෙම ගියනවා. හැබැයි මේ මිනිහා එතන හැසිරුනේ නම් කිසිම දෙයක් නොදන්න ගන්නට. ඒ වුණාට කොහොමද අර කල්පය? ඌ ගේමම ඉල්ලුවේ. ඔකට එකක් දී ගන්න. සසකුම වෙලා යන්න. කහන්න ඕන ඕකුන්. ඔක්කොට. අම්මා බල්ලා දම්ම නැති වුණාට පස්සේ එක පිට එක පුදුම කරදර තුගෙන්නේ ආවේ අපිට. ඈ? ඉතින් දම්ම හිටියනම් බලා ගන්න තිබුණා. අපි කියලා නිකන් ඉන්න බෑ බා. මේ දේවල් වලට ලින්ටනේ සම්බන්ධයි කියලා අපි උන්ට කියන්න පුළුවන් ක්‍රමයක් අපි හොයාගන්න ඕනේ. ඒක නම් එහෙම තමයි පුතේ. දැයිද අපිට කරන්න තියෙන්නේ වෙන කොහෙන් හරි වැඩිමිලට හරි එළවලු ටිකක් අරගෙන සුපර් මාකට් එකට දාන එකයි. ඔව් අපි එහෙම කරමු. මුම් මේ දේවල් අපිට කරයි කියලා අපි කොයි වෙලාවකවත් වැටෙන්න හොඳ නැහැ. තේරුණාද බං? අනිවාර්යෙන් කරමු බං. අපි තින්න සපෝට් එකට. ඒ එකෙම් එකෙම්. ඔය මුදලාලි හදන්නේ අපිවත් ලීමෝලේ වැඩ වලට ගන්න. එහෙම කතාවක් කිව්වනේ බං එකෙම්. අපේ තාත්තලා වැඩ කරන්නේ නැති. හැබැයි මන්නම් මචං මැරෙන්න වැටලා හිටියත් ඔතන්ට යන්නේ නෑ. එතකොට බං අයියා අපි අයි කියලා දුමු හිතන්නේ. සාකුබු මෙන්න මම නම් පැත්ත හැරිලාත් තිදා ගන්නවත් නෑ. තාමේ කටවන් හිටංකෝ. උන් අපිට ඔය වගේ දෙයක් කරන්න ඇත්තේ තාත්තේ අපි උංගව වැඩර ගන්න කියලා හිතාගෙන වෙන්න බැරිද? මේකෙම වෙන්නත් බැරි කමක් නැහැ පුතේ. ඔව් අනිවාර්යයෙන් මෙහෙම වෙන්න පුළුවන්. මේ ඇත්තටම උනේ එහෙම දෙයක්ද බක්? ඒක දන්නේ නැහැ. හැබැයි අපි කොයි වෙලාවකත් උංගව වැටෙන්න යන්නේ නැහැ. එච්චරයි. මොන දේ වුණත් ළමයිනේ අපි එකා වගේ ඉන්න ඕනේ. අපි එකා වගේ ධෛර්යයෙන් වැඩ කරගත්තොත් අපිට ආපහු මුලේ ඉඳන්ම ගොඩ එන්න පුළුවන්. ඔව්. අපි එහෙම කරමු. අපි ඒ විදිහට ඉස්සරහට යමු. හැබැයි අපිට මේ හැම ප්‍රශ්නයක්ම ඇති කරේ කවුද කියලා අපි හොයාගමු. හොයාගෙන ඊට පස්සේ අපි ඒකට මොකද කරන්න කියලා බලමු. එහෙන කියන්නේ හැංගි හැංගි වෙස් බෑන්දට නටන්න වෙන එලිපිටනේ. ඇයි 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 කියලා තමයි මාත් අහන්නේ. දැන් මෙතන කොස්සෙන් එක ඒ කාණ ලස්සන මං කිව්වා නේද තමසේ ගුටි කාලා තියෙන්නේ අර ලින්ට බඩගේ ප්‍රශ්නකට කියලා. නෑ නෑ ඔයි නැත්තේ මොකද තමසේ කෙල්ලව ඊට පස්සේ මගේ ඇරියා. ඒක නේ කියලා තමසි හොයාගෙන මෙහෙට ආවේ. හරි හරි. මට දැන් කියනකෝ තමසිට ගැහුවේ ලින්ට බඩේගේ අයියාද තාතද කියලා? කිරියත්ත ගැහුවේ. අනේ මේ අක්කේ. ඊයේ උන දේත් එක්ක මම දැන් හොඳටම දන්නවා තමසි ඔය පැටලෙලා ඉන්නේ ලින්ට බඩේගේ ප්‍රශ්නකට කියලා. දැක්කනේ මෙතනට ඇවිල්ලා ඒ කියලා හැසිරෙන විදිය. අනේ මේ පැත්තකටලා ඉන්නවෝ. අයියා වන්ද. ඔමින මොකද යන්නේ ඉස්සෙල්ලා මට මේක කියනවා මොකද්ද අර කෙල්ලවට ඔච්චර ආදරේ කරනවා ආදරේ කරනවා හව් ආදරේ කරනවා හේකනේ තමසේ හොයාගෙන මේ ගෙදරටම ආවේ හරි හරි ඉතින් හරි නෑනේ ඔය ඒ කෙල්ල ඔච්චර තමසේගේ පස්සෙන් එද්දි
තමසේ කෙල්ලා මඟහරිනවා. එක හරිද මල්ලි? මම නෑ නෑ. නැත්ති මොකද මෝඩියෝ? ඊයේ මං දැක්කන වෙච්ච දේ. අක්කේ වට දැනන දේ නෙමෙයි හැම වෙලේම ඇත්ත. හරි දැන් මට කියනකො මොකද්ද ඇත්ත කියලා? එතකොට ඉවරයිනේ. තමසේ මේක කියන්නේ පල නෑ. අරක මේක නෙමෙයි කී කී අඤ්ඤංග ගතම ඉන්න පුළුවන්. ඇව් ඇව්. ඔව් ඔව් තමයි. මේ පොලිසියන් වගේ මගේ ප්‍රශ්න කරනවද යන්න දෙනවද? ඉවරයක් නෑමද? බෑ බෑ යන්න දෙන්න නෑ. මොකද? තමසේ කෙල්ල ආව වෙලාවෙ ඉඳන් කාමරේ දොරත් ලොක් කරගෙන හොඳට නිදාගෙන හිටියේ. අඩුම තරමේ රැට කන්නවත් ආවද? දැන් මේ අක්කාන ප්‍රශ්න වලට උත්තර දීලම තමයි යන්නේ. මෙහෙම කියනමට අයියෝ අයියෝ ඉමේ මොකද මල්ලි තමස නිසා මේ ගෙදරට තියෙන ප්‍රශ්න විතරමනේ. මේ කෙල්ල ආව වෙලාවෙ ඉඳන් තමසේ හොඳට නිදි. මං එපයි මේ ප්‍රශ්නට ඔකට මුණ දෙන්න අපේ තාත්තටයි. මෝඩයා. ඔරණ මේ මල්ලි මේක හොඳට මතක තියාගන්න. තමස නිසා මේ ගෙදරට හරි තමසට හරි මොන හරි ප්‍රශ්නයක් ඇති වුණොත් මං එදාට බලාගන්නම් හරි? තමසේ මාර නපුරුනේ ඔයි. වෙන්නේ නැති. මං නපුරුයි තමයි. මොකද මට සහෝදරයෙක් කියලා ඉන්න තමසේ විතරනේ. හරි හරි. මට කියලා තියෙන තමසේ විතරනේ ඔය ඉන්නේ. හරි හරි. දැන් ඔය පන්ති යන හදන ලින්ඩ බඩිව හම්බෙන්න නම් ඔය ප්‍රශ්න ටික විසඳගෙන එනවා. ගෙදරට එහෙම ඔය ප්‍රශ්න ගේනව නෙමෙයි. හරි හරි. මේ මේ මොකද මගේ මොන හරි වෙන්න තියනවා නම් මට කියනවා. මොන දේ වුණත් තමයි මගේ මල්ලිනේ. දැන් වෙනදාට ඉස්කෝලේ යන්න කලින් ඌවනම බඩු ටික ලෑස්ති කරලා ආවා පිළිවෙලකට තියෙනවා. දැන් ඉස්කෝලේ යනකොට ඒ බඩු හොයන්නේ කෝ කියලා. දැන් සීයා සීආර් පොතක් ගත්තේ සීයාට ලියන්නද? ඔයා ගත්ත තැනක දාලා ඇති. හොයලා බලන්න. Good morning. Good morning teacher. හරි ෂෝ. තාම ලෑස්තිලා නැහැ නේ ළමයා? කියලා වැඩක් නෑ ටීචර්. කිසිම උනන්දුවකින් ඉස්කෝලේ යන්න මේ දරුවෝ ලෑස්ති වෙන්නේ නෑ. මම මේ බැන බැන හිටියේ. මොකද උණු වෙලා තියෙන්නේ? මම මොනවා හරි කිව්වහම මාමා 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 මාමට උඩින් කිසි කෙනෙක් නෑ. කැලින් මිලියනපති සෑම දිනකම ලක්ෂපතිය සෑම මාසයකම මිලියනපතිය කැලින් හිස්සසුරුම් පත්තුණක් අංක 213 න් 7 වැරල්ලකම ලිපිනයට වීමයි. ඉල්ලුවොත් මම මොකක් හරි කරන්නම්කො. මං සර්ගෙන හොඳට දන්නවනේ. මර මොඩේ ඉනත් වෙනවා. බලපම් මේ සුදු මූණ. මං එහෙම කිව්වේ නැත්තම්. මොකද මෙතන වෙන්නේ? මොකද වෙන්නේ? මොකද වෙන්නේ මෙතන? කොයිති? ඔයා මාමට ආදරේ කියලා කිව්වට මාම කියන දේ අහන්නේ නෑනේ. දෝනි? ඉතින් ටීචර්ත් මාම කියන දේ අහන්න තෝ මාමත් එක තරහ වෙලා හිටියේ. මට දහම් අය නැති ජීවිතයක් වැඩකුත් නෑ තමාලි. ඔය ඔය ඉතින්. ඒ වුණාට මම මතක තියාගන්නේ මම සින්ටර් මුදලාලිගේ තාත්තා. වලා කුලෙන් වෙසි වෙසි පෙනි පෙනි නොපෙනි යනවද? අහා
ඔබටම විදින් කන්දුන්නොත් දිගසියේ ගොළු නැති ආදරේ වචන සේ පෙම් වසන්තයේ